අයිබෝවන් මම පහුගිය වීඩියෝස් වල ඔබට කතා කරා ඉංගුණුම් දුබලතා ගැන. ඉතින් මම අද ඔබට හඳුන්වා දෙන ඉංගුණුම් දුබලතා ඇති දරුවන් ඔබ කොහොමද හඳුනාගන්නේ? කියන්නේ පොදු ලක්ෂණ. හැබැයි මේක හිතන්න එපා මේ දැන් අර මම කිව්වා වගේ මේගොල්ලන්ගේ බුද්ධි මට්ටම හොඳයිනේ. ඒතොර හිතන්න එපා මේ කියන ලක්ෂණ අනේ මේ ඔටිසම් හා සමානද, හයිපර් ඇක්ටිව් හා සමාන දරුවන්ද අපිටත් ඉන්නේ. එහෙම හිතන්න එපා. මම මේ ලක්ෂණ ඔබට පොදුවේ කියන්නේ මෙම ලක්ෂණ බලපානවා මේ ඉගෙනුම් දුබලතා ඇති වෙන්න. ඒ නිසා මම කිහිපයක් ඔබට සඳහන් කරන්නම්. මේකෙන් එකක් හෝ දෙකක් හෝ තියෙනවා නම් ඒ සමගම අධ්‍යාපනික අඩුපාඩුකම් තියෙනවා නම් ඔබට හිතන්න පුළුවන් ඔබේ දරුවාට ඉගෙනුම් දුබලතා තියෙනවා කියලා. අපි බලමු මොනවද මේ ඉගෙනුම් දුබලතා දරුවන්ගේ තියෙන ලක්ෂණ කියලා. වචන නිවැරදිව ශබ්ද කරන්න ඒගොල්ලන්ට බෑ. ඒ ගැන ගැටලු තියෙනවා. ඒ කියන්නේ මොන හරි දෙයක් උච්චාරණය කරන්න ගියාම ඒ ශබ්දවල අපහසුතාවයක් දැන් ඔය අපි උදාහරණයක් විදිහට ගමුකෝ දැන් ඔය සමනලය සමහර අයට සමනලය කියන්න බෑ අට කියන්න බෑ කපුට කියන්න බෑ කියන්නේ ක එක ස එක ඒ වගේ දේවල් ශබ්ද වෙන්නේ නැහැ මෙවැනි තත්වයන් හයිපර් ඇක්ටිව් බබාලගේ තියෙනවා නමුත් මේ අයට ඒක වැඩි වශයෙන්ම අර ගලපල වචන කියවීමේ අපහසුතාවය තියෙනවා ඒ වගේම වචන හොයන්න බෑ. මොකද දැන් මම අර ඔබට පහුගිය වීඩියෝ වල කිව්වනේ ගණිතය ගැටලු ඒක ලිවීම කියවීමේ ගැටලු තියෙනවා කියලා. ඒතර මේගොල්ලන්ට වචනයක් හොයලා ඒක ඉක්මනට කියන්න හරිය අපහසුයි. අපි කියමු දැන් අපිට පොතක් බලලා මේක එක ඡේදයක් එක දිගට තියෙනවා නම් සාමාන්‍ය දරුවෙක් ඒක කියවන්න පුළුවන් වුණාට මෙයාට ටික වෙලාවක් යනවා මේ වචනය හොයන්න. අපි දැන් මේ පොතක් දිලා මේකේ දැන් සපත්තු හොයන්න කිව්වොත් අනිත් අය ඉක්මනට ඒ තැන කිව්වට මේගොල්ලන්ට එහෙම කියන්න පොඩ්ඩක් අපහසුතාවයක් තියෙනවා. ඒ වගේ අපහසුතාවයන් මෙම දරුවන්ට තියෙනවා. ඒ වගේම සෙමින් වචන එකතු කරලා තමයි කියවන්නේ. ඒ කියන්නේ මොන හරි එකක් වාක්‍යයක් තියෙනවා නම් ඒ වාක්‍ය ගොඩාක් අපහසුවෙන් ඒ වචන එක වචනේ සාමාන්‍ය දරුවෝ එකවරම කියනවනේ. මම මල් කඩනවා. හැබැයි මෙයාට ඒක කියවන්න සෑහෙන වෙලාවක් යනවා. මම කියලා ඊට පස්සේ ඊළඟ එක ආයෙ ගලපලා කඩනවා. අර ඒ තැනට එන්න මේ බබාට ලොකු කාල පරාසයක් යනවා. ඒ වගේම අක්ෂර මාලාව. ඒ කියන්නේ අපි දන්න සිංහල හෝ ඉංග්‍රීසි වල තියෙන අක්ෂර මාලාව, ඉලක්කම්, වර්ණ, හැඩතල මේවා ගැන මේ හරි අවබෝධයක් නැහැ. දැන් ඉලක්කම් මෙහෙම ඔබ අර ෆිල්ම් එක බැලුවා නම් මම ඔබට මේ ඒ ෆිල්ම් එක ගැන කියන්නේ ඇත්තටම මේ ළමයිට ගොඩාක් සමාන ආකාරයෙන් මේ ෆිල්ම් එක නිර්මාණය කරලා තියෙනවා. ඒකේ ඔබ මේ ෆිල්ම් එකේ මුල ඉඳලා අගට මෙයාගේ දුර්වලකම්, මෙයාගේ behavior, නිවස තුල කොහොමද, පාසල තුල කොහොමද, සමාජය තුල කොහොමද හැමදේම ඒකේ අපිට හොඳ ආකාරව පිළිඹනවා. ඒකේ පාසලට ගියාම ගුරුවරී උගන්වනකොට එයාට අර පොතේ ඔක්කොම පේන්නේ නටන මිනිස්සු වගේ තමයි. රූප, හැඩ, කියන්නේ මේ කියන්නේ අකුරු ටික හෝ ඉලක්කම් ටික හෝ යාට පේන්නේ මිනිස්සු නටන රූප වගේ තමයි යට ඒකේ පේන්නේ. කියන්නේ යාට අර ඒ ගැන හරි දැනුමක් නැහැ. කියන අක්ෂර මාලාව ගැන දැනුමක්, ඉලක්කම් ගැන, සංකේත ගැන දැනුමක්, වර්ණ හැඩතල ගැන එහෙම කිසිම දැනුමක් මේ දරුවන්ට නැහැ. ඉතින් ඒ කියන්නේ හැම ළමයාට මෙහෙම වෙන්නේ නැහැ. එකිනෙකට වෙනස්. එක් දරුවාගේ මට්ටම අනුව එක් දරුවන්ගේ දේවල් අනුව ඒක වෙනස් වෙනවා. ඒ වගේම කාලය මේ කියන්නේ ක්ලොක් එකක් ගැන අවබෝධයක්, කාලය ගැන අවබෝධය දැන් අපි කොච්චර කියලා දුන්නත් මෙහෙම තිබුණොත් මේක 12යි මේක 1යි කියලා යාගේ ඔළුවට ඒක යන්නේ නැහැ. ඒක රඳා පවත ගන්න යාට ටිකක් අමාරුයි. ඒ වගේ මේ ඒ ගැන මතකයක් නැහැ. දැන් මේගොල්ලන්ගේ බුද්ධි මට්ටම හොඳයි. එතකොට මේගොල්ලන්ට සාමාන්‍ය දේවල් ගැන වටා පිටාවේ සිද්ධ වෙන දේවල් ඔබ කතන්දරයක් කියලා දුන්නා නම් එවැනි මතකයන් තිබුණට ඉගෙනීමේ දුබලතා නිසා එවැනි දේවල් වල විතරයි මතක ශක්තිය නැති වෙන්නේ. ඉතින් කාලය ඔල්ලෝසුවක් ගැන මතකයක් ඒගොල්ලන්ට නැහැ. ඒ වගේම ඉගෙනීම් උපදේශයන් හා චර්යා අනුගමනය කරන්නේ නැහැ. ඒ කියන්නේ දැන් අපේ ගුරුවරයෙක් පන්තියේදී උගන්වන ක්‍රමවේදයක් තියෙනවා. එක චර්යාවක් තියෙනවා. ඒව මෙයා අර ඒව යාගේ ජීවිතයට අරගෙන එහෙම ඉගෙන ගන්න මෙයාට අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේම පැන්සල, චෝක්, අර කතුර මේ වගේ දේවල් අල්ලන්නේ නුහුරට. ඒ කියන්නේ හරි අපහසුයෙන් වගේ සමහර අය මෙහෙම අල්ලනවා අර කපන්න දන්නේ නැහැ. ඒක හැබැයි අපි අවුරුදු 3මාර 4දී හඳුනා ගන්න දේවල්. මොකද ප්‍රාථමික පාසලට ඒව ළමයා ගොඩ නැගෙන දේවල්නේ. හැබැයි ඒ කාලෙත් සමහර අය පැන්සල් එහෙම අල්ලන්නේ නුහුරට. ඔබ දැකලා ඇති සමහර ළමයි අර නියමිත ආකාරයෙන් යන සමහර ළමයි පොත්වල ලියවුණත් අර ලියන්න ඕන පිළිවෙලට ලියන්නේ නැහැ. නුපුරුදු ආකාරයට තියන් තමයි ලියන්න උත්සාහ කරන්නේ. ඒ කියන්නේ එකක් ඇවිල්ලා යාට ඉගෙන ගන්න අවශ්‍යයක් නැහැ.
ඒ කියන්නේ දැනුම ඕනේ නැහැ කියන හැඟීම. අනිත් එක එයාගේ ඔළුවට යන්නේ නැහැ මේ දේ මට ඕනේ කියන එක. ඉතින් එවැනි දේවල් තියෙනවා. ඒගොම හැඩතල හෝ මොකක් හරි දෙයක් දුන්නා මේක ඇතුලේ පාට කරන්න යට ශක්තිය නැහැ. එක්ක පිටත කියන්නේ අර සාමාන්‍ය දැන් grade 1 2 බබෙක් ගත්තාම එයාට පුළුවන් යම් රූපයක් දුන්නාම ඇතුලේ පාට කරන්න. හැබැයි මෙයා මොකද කරන්නේ? විසුරවලා හොඳට විසුරවලා පාට කරනවා. අර සීමාවේ දැනුමක් නැහැ මෙයාට මම මේක ඇතුලේ පාට කරන්න ඕනේ කියලා. වගේම තමයි අර බොත්තම් ෂිපර්ස් ඒ වගේ දේවල් එක මේගොල්ලෝ හරියට පොර බදින. ඒ කියන්නේ තමන්ගේ කලිසමේ හෝ බොත්තමක් දාගන්න බෑ, ෂර්ට් එක බොත්තමක් දාගන්න බෑ, ෂිපර් එකක් දාගන්න බෑ. ඒකට කාගේ හරි උපකාරයක් ඕනේ. සපත්තුවේ ලේස් එක ගැට ගහන්න දන්නේ නැහැ. එක්ක මොන හරි කරලා වෙන විදිහකට ගැට ගහ ගන්නවා. ඔහේ ගැට ගහලා අතෑල්ලා දානවා. අර ඒ කියන්නේ උත්සාහ කරනවා. යා උත්සාහ නොකරනව නෙවෙයි. දැන් මම දැන් මේ ඒ වගේ ඉන්න සමහර ළමයිට ෂර්ට් ගේන්න කියලා බොත්තම් දාන්න එහෙම ගොඩාක් උත්සාහ කරනවා කියලා උගන්වනවා. මෙහෙම කරන්න මෙහෙම දාන්න. සමහර ටික කොච්චර කියලා දුන්නත් ඒක ඊළඟ සැරේනොටත් ඒක කරලා තියෙන්නේ නැහැ. දැන් අපි ඕක පුරුදු කරන්න අපේ ගාව තියෙනවා ප්‍රේම්ස් තියෙනවා, බටන්ස් දාන ප්‍රේම්ස් තියෙනවා, ලේස් ගැට ගහන ප්‍රේම්ස් තියෙනවා. අපි ඕ වගේ මේගොල්ලන්ට දැනුම ලබා දෙනවා. මෙහෙම කරන්න මෙහෙම කරන්න. ඉතින් අර ඒගොල්ලන්ට ඒකට අත්වැලක් ඕනේ. ඒ දේ ඒගොල්ලන්ට තනියම කරගන්න බෑ. අම්මා හෝ එක්ක ගුරුවරිය හෝ වෙනත් කෙනෙක්ගේ උපකාරයක් ඕනේ එයාට ඒ දේ කරගන්න. ඒ කියන්නේ දුර්වල මතකයන්. ඒ දුර්වල මතකේ තියෙන ඉංගනීම ගැන මම ඔබට කියවනේ මේගොල්ලන්ගේ බුද්ධි මට්ටම හින නැහැ කියලා. ඒ නිසා මේගොල්ලන්ට තියෙනවා ඒ දුර්වල මතකයන් තමන් ඉගෙන ගන්නව දේ ගැන. අපි හිතමු ගණන් රටාවක් කියලා දුන්නා දෙක හදන්න. ඒක හදන්න මෙයාට ශක්තියක් නැහැ. කොච්චර කියන දුන්නත් ඒ මතකයේ දුර්වල වෙනවා. එහෙම නැත්නම් අකුරු ලිවීමේ කියවීමේ යම් දෙයක් ටීචර් කියලා දුන්නා නැවත ඒක කියන්න මේගොල්ලන්ට ශක්තිය නැහැ. කෙටි අවධානය පන්තියේ හිටියත් කිසිම ගාණක් නැහැ. අර ටීචර් ඊළඟ සැරේ ප්‍රශ්නයක් අහනකොට යාට ඒකට උත්තර දෙන්න හැකියාවක් නැහැ. ඇයි ඒ කියන්නේ යාගේ අවධානය තිබිලා නැහැ. වගේම තමයි තේරුම් ගන්න බෑ. ඒ කියන්නේ මොනවද කියන්නේ කියලා තේරුම් ගන්න. මේක ඇවිල්ලා සාමාන්‍ය දේවල් ගැන නෙවෙයි. ඉගෙනීමේ දෙයක් කිව්වනම් ඒක යාට තේරුම් ගන්න සෑහෙන වෙලාවක් යන ඔළුවට යන්නේ නැහැ ඉගෙනීමට අර අවශ්‍යතාවයක් නැති නිසා. ඒ වගේම තමයි එයා මොන හරි දෙයක් කියවනවා නම් පොතක හෝ යම් ස්ථානයක ඒ දේ යාට තේරුම් ගන්නත් එක්ක සෑහෙන වෙලාවක් යනවා. එහෙම නැත්නම් එයාට ඒ දේවල් තේරුම් ගන්න බෑ. දැන් මේ දේවල් නම් ඔබ දකින දේවල් නෙවෙයිනේ. එතකොට මේ දේවල් බඹාගෙන්ම තමයි දැන් ඒ කියන්නේ යත් එක්කම අර සම්බන්ධතාවයේ ගොඩනගාගෙන තමයි මේ දේවල් හොයාගන්න වෙන්නේ. කියන්නේ දැන් අපිට දන්නේ නැහැ යගේ සිතැඟි වල තියෙන දේවල් අපිට ප්‍රකාශ කරන්න බෑ. හැබැයි මම අර ඔබට කිව්වේ බුද්ධි මට්ටම එතකොට මනෝවිද්‍යාත්මකව හා අධ්‍යාපන මට්ටමින් කරන පරීක්ෂණ තුලින් ඕගොල්ලෝ මේව හොයා ගන්න ඕනේ. මේ වගේ දේ දැන් ෂූලේස් එකක් ගැට ගන්න එක නම් අපි දැක්කහම අපිට පුළුවන්. ටයිමින් එකක් ඒගොල්ලන්ට පෙන්වුවාම කියන්න බෑ නම් අපිට එතනින් අවධාරණයක් කරගන්න පුළුවන්. හැබැයි යාගේ මේ වගේ දේවල් ඒ කියන්නේ යාට මේ කෙටි අවධානය තියෙනවා. ඒ වගේම මෙයාට මේ පොතේ කියන එක තේරුම් ගන්න බෑ කියන එක අපි චුට්ටක් අර පරීක්ෂණ මට්ටමින් හොයලා බලන්න ඕනේ. නැත්තම් මේගොල්ලන්ට ඒක තේරෙන්නේ නැහැ. ඒ වගේම අර එයා කියවන දේත් එයාට තේරුමක් නැහැ. සමහර දේවල් ඒගොල්ලෝ නැවත ප්‍රකාශ කරනවා. ඕක දැන් තිබුණා මේ ඔටිසම් බබාලාගේ. නමුත් ඒගොල්ලන්ගේ බුද්ධි මට්ටමේ දුර්වලකමක් තියෙනවනේ. මේගොල්ලන්ගේ බුද්ධි මට්ටමේ දුර්වල නැහැ. එකම දේ රිපීට් ඒගොල්ලෝ කතා කරනවා. කියනවා. දැන් ඒගොල්ලෝ හිතනවා ඒක තමයි හරි. ඒක තමයි මම කියන්න ඕනේ. අර එහෙම මට්ටමක් තමයි තියෙන්නේ. වගේම හෑන්ඩ් රයිටින් වල පිළිවෙලක් නැහැ. කියන්නේ අකුරු ලියවන එකේ පිළිවෙලක් නැහැ. මෙහෙ ලියන්න බෑ. එක්ක අකුරු ලස්සන නැහැ. අර වචන කඩලා ලියන්න දන්නේ නැහැ. එක දිගට ඔහොම ලියාගෙන යනවා. ඒකම ලියන්න කියවන්න අර ඒ වගේ අපහසුතාවයන් මේගොල්ලන්ට කොහොමද තියෙනවා. ඒකනේ අපි දුර්වලකම් බැලුවේ. කියන්නේ මැත්ස් වල දුර්වලකම් තියෙනවා, ලියන්න අමාරුකම් තියෙනවා, කියවන්න අමාරුයි. ඒ දුර්වලකමය මේගොල්ලන්ට උප්පරිම තියෙනවා. දැන් මේ මැත්ස් බැහැරි කෙනෙක් වුණත් ඒගොල්ලන්ට ඒක බැරි වෙන්න හේතුව ඒක තේරුම් ගන්න බැරි කමනේ. ඉතින් ඒක තේරුම් ගන්න නම් එයා ඒ කියවන දේ එයාට අපහසුතාවයක් තියෙනවා. ඒ වගේම යම් කෙනෙක් දෙන උපදේශ පිළිපදින්න ඒගොල්ලෝ හරියම අකමැති. ඒ කියන්නේ කැමති නැහැ. කියන්නේ යම් කෙනෙක් යම් දෙයක් මොන හරි කිව්වනම් එතනින් එයාට ඒ උපදේශය පිළිගන්න චුට්ටක් අමාරුයි යාට. ඒ කියන්නේ මේ ගුරුවරයෙක් කොහොම හරි කිව්වද මොකද එයා හිතන්නේ නෑ මට පුළුවන්. ඒ මට මේගොල්ලෝ මට බෑ කියනවා. එහෙම හැඟීම ඒගොල්ලන්ගේ හදවතේ එනවා. ඉතින්
අපි සමාජයෙන් ගත්තහම නැත්නම් අපේ පාසල් වල ගත්තහම ඔබේ නිවස හෝ ඔබේ අවට ගත්තහම මෙවැනි දරුවන් අපිට ඉන්න පුළුවන්. ලංකාවේ අර සමස්තයක් වශයෙන් මෙච්චරයි කියලා සංගණනයක් කරලා නැහැ මේ දරුවෝ. හැබැයි ප්‍රාථමික පාසල් වල 100%ක් 2ක් 3ක් මේ දරුවෝ ඉන්න පුළුවන්. ඉන්නවා විශේෂයෙන්ම ඉන්නවා. ඒක හොඳම අත්දැකීම තමයි දැන් ඔය මම කිව්වේ මගේ පුතාගේ කතාව. මොකද දැන් එයා එහෙම හිටපු ළමයෙක් නෙවෙයි. නමුත් ඒ මට්ටමට වැටෙන්න පුළුවන්. අපේ සමාජ රටාවත් එක්ක, ගුරුවරුන්ගේ රටාවත් එක්ක, ගුරුවරුන්ගේ ඉගැන්වීම එක්ක. අද අධ්‍යාපන ක්‍රමේ හරිම අපහසු අධ්‍යාපන ක්‍රමයක් තියෙන්නේ. විෂයන් 13ක් 6 වසරට යනකොට. ඉතින් ඒක දරුවට සමහරට දරන්න බෑ. මේ දේවල් එක දරුව මෙවැනි දුබලතාවලට මුහුණ දෙන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් මෙම දුබලතාවලට අපට උපකාර කරන්න නම් අපි මේ දුර්වලකම් දැනගෙන ඉන්න ඕනේ මව්පියෝ හැටියට. නැත්තම් අපිට ඒ තැනට ටච් එකක් දීලා යාව ගොඩ දාන්න බෑ. නැත්තම් මොකද වෙන්නේ? ඔතනින් ওই දරුවා කැඩෙනවා. දරුවාට ඊට පස්සේ O level කරගන්න බෑ, A level කරගන්න බෑ. සමහර අය O level වලින්ම මගහැරිලා යන්නේ මේ තත්වයන් හඳුනාගන්නේ නැති නිසා. O level හරි ලොකුවට පාස් නොවුණත් A level කරන මට්ටමට දරුවට උදව්වක් කරන්න පුළුවන් අපිට මේ දේවල් හඳුනාගෙන තිබ්බනම්. ඇත්තටම මීට වඩා ගොඩාක් ලක්ෂණ තියෙනවා. නමුත් මම ඔබට සුළුවේ ඔබට හඳුනාගත හැකි ලක්ෂණයි මම ඔබට සඳහන් කරේ. ඉතින් මේ දේෙන් ඔබ තේරුම් ගනීවි කියලා මම හිතනවා. මෙවන දුර්වලකමක් තියෙනවා නම් ඒක හඳුනාගෙන මේ දුබලතාවයට උපකාර කරන්න ඔබට හැකි කියලා. මම ඉස්සරහට ඔබට කියලා දෙන්නම් අර ඉංගනුම් දුබලතා වල තියෙන ලක්ෂණ, කියන්නේ කොටස් 3ක් ගැන කිව්වා, කියවීම, ලිවීම, ගණිතය ගැන. ඒ ගැන මම ඔබට සඳහන් කරන්නම්. එම දුබලතාවයන් හඳුනාගන්නේ කොහොමද? එම දුබලතාවයේ ලක්ෂණ කොහොමද? ඒ වගේම මේකට ඔබට කොහොමද නිවසේදී කළ හැකි ප්‍රතිකර්ම මොනවද කියලා මම ඔබට කියා දෙන්න. බොහොම ස්තුතියි.